Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට හදන්න කියලා දෙන්නේ බටර් බිත්තර. මේ කිසිම දෙයක් පාවිච්චි නොකර, ඒ වගේම oven එකක් පාවිච්චි නොකර ගොඩක් රසට පහසුවෙන් ලස්සනට පාට මාබල් කේක් එකක් හදාගන්න විදිහ. ඉතින් මම මේ කේක් එක හදාගන්න බිත්තර බටර් පාවිච්චි කරේ නැහැ වගේම තමයි මේක මිශ්‍ර කරගන්න අපිට බීට් එකක් අවශ්‍යත් නැහැ. ඒ වගේම තමයි මේකට මම හදලා තියෙන අයිසින් එකට බටර් මාගරින් මේ කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ඒ නිසා ඔයාලට මේ දවස්වල තියෙන ඕනම සෙලිබ්‍රේෂන් එකකට ගොඩක් අඩු වියදමකින් ගොඩක් පහසුවෙන් හරිම ලස්සනට මේ කේක් එක හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මේ කේක් එකට බටර් බිත්තර පාවිච්චි කරන්නේ නැති වුණාට මේකේ හොඳ රසයක් තියෙනවා, හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා. ඒක ඔයගොල්ලෝ කපද්දිම දකින්න නැති. ඒ නිසා බලමු කොහොමද මේ පහසු රසවත් කේක් එක ගෙදරදී අපි අඩු වියදමකින් හදන්නේ කියලා. අපි මුලින්ම කේක් එක හදන්න කලින් කේක් එක බේක් කරගන්න තැටිය ලෑස්ති කරගන්න ඕනේ. ඉතින් මම මෙතනදිත් කේක් තැටියක් නැති කෙනෙක්ට ඒකට ඔප්ෂන් එකක් කියලා දෙන්නම්. ඔයාලට පේන ඇති මම අද පාවිච්චි කරන්නේ හැන්ඩල් එක ගලවපු non stick pan එක. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ pan එකක් ඉදලා තියෙනවා නම් ඒකේ හැන්ඩල් එක ගලවලා මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මුලින් වාජනේ බටර් හෝ පොල් ටිකක් ගාලා ඊළඟට මේ වගේ වැක්ස් පේපර් එකක් අඩියට දාන්න. ඊළඟට වටේටත් මේ වගේ පේපර් එකක් එලන්න ඕනේ. ඉතින් ඔයාලට වැක්ස් පේපර් එකක් නැත්නම් ගෙදර තියෙන A4 කොලයකට හොඳින් පොල් තෙල් ගාලා ඒක පාවිච්චි කරන්නත් පුළුවන් වැක්ස් පේපර් එකක් වෙනුවට. මෙතන මේ විදිහට ලෑස්ති කරගත්ත බේකින් ට්‍රේ එක දැන් මේක මම පැත්තකින් තියලා කේක් එක හදන්න යන්නේ. මම මුලින්ම කරන්නේ මේ වගේ මික්සින් බෝල් එකක් අරගෙන ඒකට කිරි කෝප්ප එකක් එකතු කරනවා. ඔයාලට මෙතන ෆ්‍රෙෂ් මිල්ක් තියෙනවා නම් ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරන්න පුළුවන්. එහෙම නැත්නම් කිරි පිටි වලින් කෝප්ප එකක් හදලා ඒක එකතු කරන්නත් පුළුවන්. ඊළඟට තෙල් කෝප්ප කාලක් එකතු කරනවා. ඉතින් මම මේ පාවිච්චි කරන ප්‍රමාණයන් වීඩියෝ එකට පල්ලි හදන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. ඊළඟට අපි මේකට විනාකිරි මේසන්දි එකමාරක් එකතු කරන්න ඕනේ. විනාකිරි නැත්නම් දෙහි එකතු කරන්නත් පුළුවන්. ඊළඟට කෝන්ෆ්ලවර් මේසන්දි එකමාරක් එකතු කරනවා. ඉතින් කෝන්ෆ්ලවර් තියෙනවා නම් එකතු කරන්න නැත්නම් කමක් නැහැ. දැන් මම මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. මේකේ කැට ඇති නැවෙන්න හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ මේ විදිහට. දැන් මම මේකට හොඳින් කුඩු කරගත්ත සීනි කෝප්ප භාගයක් එකතු කරනවා මේ විදිහට. ඊළඟට වැනිලා තියෙන්දි එකක් එකතු කරනවා. අර වැනිලා නැත්නම් ගෙදර තියෙන ඕනම ෆ්ලේවර් එකක් එකතු කරගන්න පුළුවන් මේ වෙලාවේ. ඊළඟට මේ ඔක්කොම හොඳින් දිය කරගන්නවා කිරියකට මේ විදිහට. ඉතින් ඔයා මම මේ විදිහට එකතු කරන අලුත් වැදගත් වීඩියෝස් මිස් නොකර නරඹන්න කැමති නම් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඊළඟට මම කිරි මිශ්‍රණයේ උඩින් ස්ට්‍රේන් එකක් තියලා ඒකට පිටි කෝප්ප එකක් එකතු කරනවා. ඒත් එකම කිරිපිටි කෝප්ප කාලක් එකතු කරනවා. ඉතින් කිරිපිටි අනිවාර්යෙන් එකතු කරන්න. ඒකින් තමයි කේක් එකේ රසය එන්නේ. ඒත් එකම බේකින් පවුඩර් තෙහෙන්දි එකක් සහ අපසෝඩා තෙහෙන්දි කාලක් එකතු කරනවා. ඔයාලා අපසෝඩා හොයාගන්න නැත්නම් ඒ වෙනුවට බේකින් පවුඩර් ඒ ප්‍රමාණයෙන්ම එකතු කරන්න. දැන් මම කිරි මිශ්‍රණයට පිටි මිශ්‍රණය මේ විදිහට හොඳින් හලා ගන්නවා. දැන් මේ මිශ්‍රණ දෙක එකම අතකට මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. මෙන්න මේ වගේ සාමාන්‍ය කේක් බැටර් එකක පදමටම මේ කේක් බැටර් එකක් තියෙන්න ඕනේ. ඉතින් අපි මේ හදාගත්තේ බටර් කේක් මිශ්‍රණයක්. ඊළඟට මම මේක පාට දෙකකට වෙන් කර ගන්නවා. මොකද මම හිතන් ඉන්නේ මේක මාබල් කේක් එකක් විදිහට හදන්න. මෙතෙන්දි මම එක මිශ්‍රණයකට කොළ පාට එකතු කරනවා, අනික රෝස් පාට එකතු කරනවා. ඉතින් ඔයාලට මේක සාමාන්‍ය මාබල් කේක් එකක් විදිහට චොක්ලට් සහ බටර් කේක් විදිහට හදන්න ඕන නම් මේක එක මිශ්‍රණයකට චොක්ලට් තේ හැඳි එකක් දෙකක් වගේ එකතු කරන්න. අනික ඒ විදිහටම තියලා එකතු කරන්න. ඊළඟට මම කරන්නේ බේකින් ට්‍රේ එකට මේ හදාගත්ත බැටර් දෙකෙන් මේස හැන්ද වගේ මේ විදිහට දාගන්නවා. සාමාන්‍ය කලව මේ හිටින්න ලස්සන හැඩයකට හිටින්න මෙහෙම දාගන්න. මෙතන මේ විදිහට පුරවගත්ත කේක් බැටර් එක ඊළඟට මේක කීප වතාවක් මෙහෙම ටැප් කරලා ඊළඟ ටූත් පික් එකක් අරගෙන මෙන්න මේ විදිහට චුට්ටක් මිශ්‍ර කරගන්න. මම ඔයාලට කිව්වා මේ කේක් එක බේක් කරගන්නේ oven එකේ නෙවෙයි කියලා. ඉතින් මම මුලින්ම කරන්නේ මේ වගේ භාජනයක් ලිපෙන් තියලා ඒක චුට්ටක් ප්‍රීහීට් කරගන්නවා සාමාන්‍ය විනාඩි 10ක් විතර. ඒක ඇතුළේ මෙන්න මේ වගේ වයර් එකකුත් දාලා
ප්‍රී හීට් කරගන්න. විනාඩි 10ක් විතර අපි භාජනය රත් කරලා ඊළඟට කේක් මිශ්‍රණය ඒක ඇතුලෙන් තියෙනවා. ඊළඟට මෙන්න මේ විදිහට හදාගත්ත ගිනි කබලක් අපේ කේක් එක උඩින් තියාගන්නවා. එතකොට කේක් එක ලස්සනට පිපිලා උඩට එනවා. ඒ වගේම ලස්සන පාටකුත් ඇති වෙනවා. ඉතින් ඔයාලට මම සීනි මනිස් හදද්දී මේ ක්‍රමය පැහැදිලිව කියා දීලා තියෙන්නේ. ලිපේක ඉඳලා මෙන්න මේ වගේ අඩු මට්ටමින් තියාගන්න. සාමාන්‍ය විනාඩි 30ක් 35ක් වගේ යද්දී අපේ කේක් එක මේ වගේ ගොඩක් හොඳින් පිපිලා හොඳින් බේක් වෙලා තියෙනවා. ඔයාලට ඒක පේනවා ඇති. ඊළඟට කේක් එක මැදට ඉරටු කෑල්ලක් හරි මේ වගේ බාබකියු ස්ටික් එකක් හරි ගහලා බලන්න. ඒක හොඳින් වියලි ගතියට එනවනම් අපේ කේක් එක හොඳින් බේක් වෙලා දැන් මම භාජනය පිටින්ම කේක් එක ඉවත් කරගන්නවා. ඊළඟට ගොඩක් පරිස්සමෙන් කේක් ට්‍රේ එක මේ විදිහට භාජනයෙන් එළියට අරගෙන කේක් එක ගලව ගන්න මේ විදිහට. ඉතින් ඔයාලට පේනද කේක් එකේ අඩියත් ගොඩක් ලස්සන තියෙනවා කියලා. අනිවාර්යෙන් ලිපේ යට තියෙන ගින්දර ගොඩක් අඩුවෙන් තමයි තියෙන්නේ මේ මට්ටමට ලස්සන පිච්චෙන්න. ඊළඟට මම යන්නේ කේක් එක නිවෙනකම් මේකට දාගන්න අයිසින් එක හදාගන්න. ඉතින් ඔය අයිසින් එකට කැමති නැත්නම් මේ විදිහටම කන්නත් පුළුවන්. මම අද මේකට එකතු කරන්නේ රොයල් අයිසින්. ඒකට මුලින්ම කරන්න ඕනේ මේ වගේ ලොකු මික්සින් බෝලයක් අරගෙන ඒකට බිත්තර සුදු මද එකක් එකතු කරන්න ඕනේ. ඉතින් මේ බිත්තර සුදු මදයට කහමද චුට්ටක්වත් එකතු වෙලා තියෙන බෑ. ඊළඟට දෙහියුෂ තේ හැඳි එකහමාරක් ලුණු තේ හැඳි කාලක් එකතු කරනවා. දැන් මේ ටික යාන්ත්‍රයෙන් පෙන නගින තුරු බීට් කරනවා. ඔයාලට මෙතනදී බිත්තර පාවිච්චි කරන්න අකමැති නම් බිත්තර වෙනුවට කිරි පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයා කිරි පාවිච්චි කරනවා නම් අයිසින් සුගර් එකට පදම බලමින් කිරි එකතු කරලා අදාළ පදමට හදා ගන්න ඕනේ. ඊළඟට මෙතන හොඳින් හලාගත්ත අයිසින් සුගර් ග්‍රෑම් 150ක් තියෙනවා. ඊළඟට මම කරන්නේ බිත්තර මිශ්‍රණයට අයිසින් සුගර් ටික එකතු කරමින් මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඔයා මෙතනදී අයිසින් සුගර් ටික බිත්තර මිශ්‍රණයට එකතු කරන්න කලින් බිත්තර මිශ්‍රණයේ මේ සැඳි දෙකක් තුනක් ඉවත් කරලා එකතු කරන්න. මොකද අදාළ ඝනකමට හදා ගන්න සමහර වෙලාවට බිත්තර වැඩි වුණොත් බැරි වෙනවා. ඉතින් මේ වෙලාවේ ඔය ගෙදර අයිසින් සුගර් නැත්නම් අයිසින් සුගර් ගෙදර හදාගන්න විදිය මේ වීඩියෝ එකට යටින් තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්න. එතනින් බලලා අයිසින් සුගර් හදාගන්න. අපේ රොයල් අයිසින් එකේ පදම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ විදිහ අපේ කේක් එක නිවිලා තියෙන්නේ. මම දැන් අයිසින් කරගන්න තමයි යන්නේ. මම මුලින්ම කේක් එක මේ විදිහට යාන්ත්‍රමින් මට්ටම් කරගන්නවා. එහෙම කරෙන්නේ නැතත් කමක් නැහැ. ගෙදර කන එකක් නිසා. ඊළඟට මම රොයල් අයිසින් එකෙන් කේක් එක මේ විදිහට සරස ගන්නවා ලස්සනට. ඔයාට ඕන නම් මේ රොයල් අයිසින් එකට කලර් එකක් එකතු කරන්නත් පුළුවන්. එතකොට කේක් එක තවත් ලස්සනට තියෙයි. ඉතින් මේ කේක් එක අයිසින් කරන්න මම කිසිම අයිසින් ටූල් එකක් පාවිච්චි කරන්නේ නැහැ. පිහියෙන් තමයි ඔක්කොම කරන්නේ. පිහිය සහ හැන්ද පාවිච්චි කරලා. ඉතින් මේ රොයල් අයිසින් එක ගොඩක් ඉක්මනින් ගන්න වෙනවා. ඒ නිසා ඉක්මනින් මේ විදිහට සරස ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති අපේ කේක් එකේ ගොඩක් ලස්සන සුදු පාටක තියෙනවා කියලා. ඔයාලට අඩුම පහසුකම් යටතේ තියෙන විදිහකට මේ වගේ ලස්සනට කේක් එකක් සරස ගන්න පුළුවන් කියලා දැන් හිතෙනවා ඇති. ඊළඟට මම ස්ප්‍රින්කල්ස් ටිකකින් මේ විදිහට කේක් එකේ උඩ සරස ගන්නවා. ඉතින් ස්ප්‍රින්කල්ස් හරි ඔයාලට උඩ දාන්න පුළුවන් පළතුරු කෑලි මොනාරි පාට දෙයක් දාලා මේ වගේ සරස ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පේන අපේ කේක් එක හරිම ලස්සනට තියෙනවා කියලා. ඉතින් කාටවත් හිතන්න බෑ මේක රොයල් අයිසින් වලින් ගානිෂ් කරාද, ඇතුළේ බිත්තර දාලා නැද්ද? මේ කිසිම දෙයක් හොයන්න බෑ. මොකද ඒ තරම් මේක රසයි. ඒ වගේම තමයි ඔයාලට පේනද මේ කපද්දිම හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා කියලා. ඇත්තටම මේ කේක් එකේ හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා. ඒ වගේම බිත්තර පාවිච්චි කරේ නැහැ කියලා රසය අඩුවක් නැහැ. නිර්මාංශික කෙනෙකුට නම් මේක ගොඩක් රසට කන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පේන ඇත්තේ ගොඩක් ලස්සනට ඇතුළත් තියෙනවා කියලා. මම ඔයාලට කඩලා පෙන්නන්නම් මේකෙන් කැල්ලක් කොහොමද සොෆ්ට් ගතිය කියලා. ඉතින් ඔයගොල්ලොත් අනිවාර්යෙන් මේ රසවත් පහසු කේක් එක අත්හදා බලන්න. හරිම රසයි කියලා ඔයාලට හිතේවි. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වෙලාවේ ගොඩක් වැදගත් වෙයි ඒගොල්ලන්ට. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.